ගොඩක් අය හොයනවා AI tools තමන්ගේ එදිනෙදා ජීවිතය පහසු කරගන්න. ඔයා යනවා නම් මීටින් එකකට, එහෙම නැත්නම් ඔයගොල්ලෝ යම්කිසි ඔන්ලයින් ප්‍රෝග්‍රෑම් එකකට සම්බන්ධ වෙනවා නම්, සමහර වෙලට යුනිවර්සිටි ප්‍රෝග්‍රෑම් එකක් වෙන්න පුළුවන්, වෙනත් අධ්‍යාපනික ප්‍රෝග්‍රෑම් එකක් වෙන්න පුළුවන්. මේකට පාවිච්චි කරන්න පුළුවන් හොඳම ටූල් එක මොකද්ද? මම දැකපු හොඳම ටූල් එක තමයි Note LLM කියන්නේ. මේක Note LLM කියන ටූල් එක හරහා ඔයගොල්ලන්ට අවශ්‍ය කරන මේ මීටින් එකේ සමරි එකක්, ඒකේ අවශ්‍ය කරන දළ රූප සටහනක් සකස් කරගන්න, ඒ වගේම තමයි එකිනෙකට සම්බන්ධ කාරණා හඳුනා ගන්න වගේ ගොඩක් දේවල් මේ Note LLM tool එක හරහා කරන්න පුළුවන්. මේක ChatGPT හරහා කරන්න පුළුවන්. නමුත් Note LLM කියලා කියන්නේ AI tool එකක්. මතක තියාගන්න, මං කලින් වීඩියෝස් වලදී කිව්වා ChatGPT එහෙම නැත්නම් Copilot කියලා කියන්නේ මේක ඇවිල්ලා LLM modules. හැබැයි Note LLM කියලා කියන්නේ AI tool එකක්. AI පාවිච්චි කරලා හදපු ටූල් එකක්. එතකොට මේ ටූල් එක හරහා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මීටින් මිනිට්ස් ටික හදාගන්න, ඔයගොල්ලන්ගේ නෝට් එක හදාගන්න, ඔයගොල්ලෝ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකකට එහෙම නැත්නම් ඔන්ලයින් ක්ලාස් එකකට සම්බන්ධ වෙලා හිටියනම්, ඊට පස්සේ ඔයගොල්ලන්ට YouTube video එකක් පාවිච්චි කරලා ඉවරලා ඒකේ කන්ටෙන්ට් එක ගන්නත් පුළුවන් මේ වීඩියෝ එකේ එක විනාඩියක්වත් බලන්නේ නැතුව. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් ප්‍රයෝජන තියෙන ටූල් එකක් තමයි Note LLM කියන්නේ. පාවිච්චි කරලා බලන්න.